ආයුබෝවන් ඔබ මේ එක්වන්නේ සියත ටීවී ප්‍රධාන පුවත් විකාශයත් සමගින් මම රුවන්ගා අයකම ප්‍රථමයෙන් අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙත ලක්දිව බුදුදහම වැළඳගත් උතුම් පොසොන් පොහොය දිනය අදයි එය නිමිති කරගනිමින් ආගමික වැඩසටහන් රැසක් කටාර් රාජ්‍යයට එරෙහිව සම්බාධක පනවන බවට එමීර් රාජ්‍යයෙන් අනතුරු ඇඟවීමක් බ්‍රිතාන්‍ය මහමැතිවරණය වෙනුවෙන් එංගලන්තයේ ආරක්ෂාව තර කෙරේ ඉන්දියාවෙන් ශ්‍රී ලංකාවට ලකුණු 322ක ඉලක්කයක් අනුග්‍රහය Best for products, best for price තියෙන්නේ ආපිකෝ සුපර් සෙන්ටර් වල විතරනේ අනුග්‍රහය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් පීකුමෙන් මවකමෙන් ප්‍රථමයෙන් දේශීය පුවත් ලක්දිවට බුදුදහම රැගෙන අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ මෙරටට වැඩම කළ උතුම් පොසොන් පුන් පසළොස්වක පොහෝ දිනය අදයි. මිහිඳු සංස්කෘතිය රැකගනිමින් පිළිවෙතින් පෙළගැසෙමු යන්න මෙවර පොසොන් පොහෝ දිනයේ තේමාවයි. ශ්‍රී ලංකාවාසී බෞද්ධ ජනතාවට පොසොන් පුන් පොහෝ දිනය අතිශය වැදගත් වන්නේ මිහිඳු මාහිමියන් විසින් ලක්දිවට බුදුදහම වැඩම කරවීම අදවන් පුන් පොහෝ දිනයක වීම හේතුවෙන්. සම්බුද්ධ පරිනිර්වාණයෙන් වසර 218කට පසු මොග්ගලී පුත්තිස්ස තෙරුන්ගේ අනුශාසකත්වයේ පරිදි තෙවන ධර්ම සංගායනාව පවත්වනු ලැබුවා. එහි ප්‍රතිඵලයක් ලෙස ධර්මාශෝක අධිරාජයා විසින් රටවල් නවයක් වෙත බුදුසසුන ප්‍රචාරය කිරීමට ගත් තීරණයට අනුව ලක්දිවට බුදුදහම වැඩම කරවුවා. ඒ අනුව බුද්ධ වර්ෂ 236 දී අනුරාධපුර මිස්සක පව්වට ධර්මාශෝක අධිරාජයාගේ වැඩිමහල් පුත් මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රමුඛ එත්තිය, උත්තිය, සම්බල, බද්දසාල යන තෙරණුවන්ද සුමන සාමණේර හිමියන්ද බණ්ඩුක උපාසක ඇතුළු ධර්ම දූත පිරිස වැඩම වන්නේ ලක්දිව බුදුදහමින් පෝෂණය කිරීමේ අරමුණින්. බුදුදහම රැගෙන මෙරටට වැඩම කළ පිරිසට මෝදඩේමේ යමින් සිටි දේවානම්පියතිස්ස රජු මුණ ගැසුණා. දේවානම්පියතිස්ස රජු මිහිඳු මහරහතන් වහන්සේ විසින් දේශනා කරන ලද චුල්ලහත්ති පදෝපම සූත්‍ර දේශනාව අසා ධර්ම අවබෝධය උදා කරගත් බවත් රටවැසියන්ද ධර්මානුකූලව යහමකට ගැනීමට පියවර ගනු ලැබූ බවත් ශාසන ඉතිහාසයේ සඳහන්. මිස්සක පව්වේදී එදා සිදු වූ ඒ ඓතිහාසික සිදුවීම මෙරට තුළ ආගමික, ශාසනික, සංස්කෘතික හා සමාජීය වශයෙන් අභිවෘද්ධියක් ඇති කිරීමට හේතු වුණා. මේ වෙලාවේ අපි කල්පනා කරන්න ඕනේ මේ පොහොය බෞද්ධයන් වූ අපට තාම වැදගත් ශ්‍රේෂ්ඨ පොහොයක්. වෙසක් පොහොයට පසුව එන පොසොන් පොහොය කියන්නේ ශ්‍රී ලංකාවාසී මේ ධරණිතලයේ ජීවත් වන සෑම ජන කොටසකටම ඉතාම වැදගත් ශ්‍රේෂ්ඨ පොහොයක්. මිහිඳු මහරහතන් වහන්සේ ඒ උතුම් ධර්මයේ නැමැති මහාර්ග පණිවිඩය ලංකාවට රැගෙන වැඩම කරපු දවස තමයි පොසොන් පොහොය. මේ පොසොන් පොහොයේදී අපි සියලු දෙනා එකට එකතු වෙන්න ඕනේ. මේ පොහොය අපට සාර ධර්ම කියලා දීපු පොහොයක්, ගුණධර්ම කියල දීපු පෝයක්, හොඳ නරක දෙක කියල දීපු පෝයක්, එවගේම යායුතු නොයායුතු මග, කළ යුතු නොකළ යුතු දේ, ගැලපෙන නොගැලපෙන දේවල් කියා දීපු ශ්‍රේෂ්ඨ පෝයක් පොසොන් පුර පසළොස්වක පොහොය දවසේ. මේ උතුම් පොහොය දවසේදී අපි එකාමෙන් එකට එකතු වෙලා පෝයේ වැදගත්කම සිහිපත් කරමින් අසරණ වෙච්ච අයට පිහිට වෙමු, උදව් කරමු, උපකාර කරමු. ඒ තුළින් මානසික සන්තුෂ්ටියක් ලබාගෙන අපේ ජීවිතත් ආලෝකමත් කරගන්ට ශක්තිය, ධෛර්යය, වාසනාව නිරන්තරයෙන් නිරතුරුව ලැබේවා කියලා මා ආශිර්වාද කරනවා, ප්‍රාර්ථනා කරනවා. ඔබට තෙරුවන් සරණින්, දෙව්රැක වරණින් යහපතක්ම වේවා. කටාර් රාජ්‍ය පදනම් කරගනිමින් ගල්ෆ් කලාපය තුළ හටගත් මතභේදාත්මක තත්ත්වය තවමත් සමතයකට පත්වන නැහැ. එවන් පසුබිමක් තුළ කටාර් රාජ්‍යට එරෙහිව සම්බාධක පනවන බවට එමිල් රාජ්‍ය අනතුරු ඇඟවීමක්ද නිකුත් කළා. කටාර් රාජ්‍යයට එරෙහිව ආර්ථික සම්බාධක පනවන බවට එක්සත් අරාබි එමිල් රාජ්‍ය අනතුරු ඇඟවීමක් නිකුත් කර තිබෙනවා. ඒ අනුව අවශ්‍ය වුවහොත් කටාර් රාජ්‍යයට එරෙහිව සම්බාධක පැනවීමට පසුබට නොවන බවයි එමිල් රාජ්‍යයේ විදේශ කටයුතු අමාත්‍යවරයා පවසා ඇත්තේ. ගල්ෆ් කලාපය තුළ දරුණු අර්බුදයකට මංපාදමින් සෞදි අරාබිය ප්‍රමුඛ, ඊජිප්තුව, එමීරිය සහ බහරේනිය ඉකුත් සඳුදා කටාර් රාජ්‍යත් සමග පවතින සබඳතා අත්හැර දැමුවා. ඒ ඔවුන් ත්‍රස්තවාදයට සහාය පළ කරන බව සහ කලාපය තුළ අස්ථාවරත්වයක් ඇති කරන බවට චෝදනා නගමින් කටාර් රාජ්‍ය පදනම් කරගනිමින් ගල්ෆ් කලාපය තුළ හටගෙන ඇති අර්බුදය සමතයකට පත්කිරීමට රටවල් කිහිපයක් උත්සාහ දරුවත් එය මෙතෙක් සාර්ථක වී නැහැ. මේ අතර එම අර්බුදය නිමා කිරීමේ අරමුණින් සාකච්ඡා සඳහා සෞදි අරාබියට පැමිණි කුවේටියේ පාලක ෂේක් සබා මේ වන විට කටාර් රාජ්‍යයට පැමිණ තිබෙනවා.
සෞදි පුවත්පතක් පවසන අන්දමට අර්බුදය සමතයකට පත්වීමට නම් කටාරියසිය හැසිරීම් රටාව වෙනස් කරගත යුතු බව සෞදි පාලන අධිකාරියේ මතයයි. කෙසේ වෙතත් ගල්ෆ් කලාපය තුළ උද්ගත වී ඇති අර්බුදය සමතයකට පත්කිරීම සඳහා මේ වන විට අමෙරිකාවද මැදිහත්ව සිටින නමුත් තවමත් එම අර්බුදය සමතයකට පත්ව නැහැ. එහෙත් සිය රටට එරෙහිව කලාපීය අසල්වැසියන් එල්ල කරන සියලු චෝදනා කටාර් රාජ්‍ය තරයේ ප්‍රතික්ෂේප කළා. මේ අතර කටාර් අර්බුදය පිළිබඳව අමාත්‍යවරුන් කිහිප දෙනෙක් අදහස් පළ කළා. සෞදි අරාබිය, එක්සත් අරාබි එමීර් රාජ්‍ය, ඊජිප්තුව, බහරේනිය හා යේමනිය යන රටවල් කටාර් රාජ්‍ය සමග පවතින රාජ්‍යතාන්ත්‍රික සම්බන්ධතා නතර කිරීම හේතුවෙන් ගල්ෆ් කලාපය තුළ උද්ගත වී ඇති වත්මන් තත්ත්වය පිළිබඳ විදේශ කටයුතු අමාත්‍ය රවි කරුණානායක මැතිතුමා ඉදිරිපත් කළ තොරතුරු අමාත්‍ය මණ්ඩලයේ සැලකිල්ලටත් යොමු වුණා. ඒතකොට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල අපිට දැනනොත් විතරයි කටාර්ියල් පාර ගන්න එපයි කියලා අපිට ගාවට ගන්න බැරි. ඒක තමයි ජාත්‍යන්තර බැලි. එහෙම කිසිම දෙයක් වෙලා නැහැ. මේ රටේ මම දන්නේ මමත් ආවේ කටාර් රාජ්‍යයේ ඉඳලා එදාත් මමත් තානාපතිතුමා හම්බුණා. එහෙම කිසිම අර්බුදයක් නැහැ මේ කියන කතා නැහැ. ඒකේ ශ්‍රී ලාංකිකයෝ ඉන්නවා ලක්ෂ එකහමාර. ඒ ශ්‍රී ලාංකිකයින්වත් අද වෙනතුරු තානාපති කාර්යාලයටත් ඇවිල්ලා එහෙම ප්‍රශ්නයක් ඇති කළා නැහැ. පරිකරණ කැමතිතුමාත් ඒ වගේම තලතතුගොල්ල මැදිනියත් මේ සම්බන්ධව අදහස උන් ඉදිරිපත් කරා. අපි ලබන කැබිනට් පාර්ලිමේන්තුවට සමල්ලාවට මේ ප්‍රශ්නේ විසඳලා තියෙන්න පුළුවන්. මේ රටවල් අතර ශ්‍රී ලාංකිකයට වන බලපෑම තවමත් ප්‍රශ්නයක් කියලා නැහැ. කටාර් රටෙන් ඒ වැසියෝත් ලංකාවට ආවා. ඊටත් වැඩිය ඒ ගුවන් සේවාවන් වලිනුත් ලංකාවට පිටරට දෙනෙක් හුඟක් දෙනෙක් ආවා. දැන් අපි ශ්‍රී ලංකන්නේ මේ අපේ ගුවන් සමගාම යන්නේ නැති තැන් වලට අපි කටාර් ගුවන් සේවාවෙන් ගමන් කරනවා. දැන් මේවා නැතර වුණාම සාල පහරක් වෙනවා. ඒ ඔක්කොටමත් වැඩිය මම කනගාටු වෙන්නේ ඒ රටේ වැඩ කරන ශ්‍රී ලංකිකයන් කියන. අපේ රටට විශාල විදේශ විනිමයක් කියන දෙන තරුණ තරුණියෝ ඒ අයට ආපහු එන්න වුණොත් එහෙම මම කල්පනා කරන්නේ කොහොමද අපි ඒ අයට නැවත වරක් ජීවත් වෙන්න මේ මාර්ගයක් එහෙම නැත්නම් ආදායම් මාර්ගයක් සලසලා දෙන්න කියලා. සදහම් යාත්‍රා ධර්මදේශනා මාලාවේ 26 වන දම් සභා මණ්ඩපය ඓතිහාසික මැදිරිගිරිය වටදාගේ පූජා භූමිය කේන්ද්‍ර කරගනිමින් අද පැවැත්වුණා. ඒ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් සෑම පසළොස්වක පොහෝ දිනකම දිවයිනේ ප්‍රධාන විහාරස්ථානයන් කේන්ද්‍ර කරගනිමින් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වෙන සදහම් යාත්‍රා ධර්මදේශනා මාලාවේ 26 දන්සභා මණ්ඩපය පොසොන්පුර පසළොස්වක පොහෝ දිනය යෙදී ඇති අද දිනයේ ඓතිහාසික මැදිරිගිරිය වටදාගේ පූජා භූමිය කේන්ද්‍ර කරගනිමින් පැවැත්වුණා. විහාරගම පුරාණ දක්ෂිණගිරි රජමහා විහාරාධිපති දිවුලන්කඩවල මධ්‍යමහා විද්‍යාලයේ නියෝජ්‍ය විදුහල්පති පූජ්‍ය විහාරගම සිරිනන්දන ස්වාමීන් වහන්සේ මෙවර සදහම් යාත්‍රා ධර්මදේශකයන් වහන්සේ ආගමික වතාවත්වල නිරත වූ ජනාධිපතිතුමා ධර්ම දේශකයන් වහන්සේ වෙත දැහැත්වට්ටියක් පිළිගන්වමින් ධර්ම දේශනය සඳහා ආරාධනා කරනු ලැබුවා. ධර්ම දේශනය ශ්‍රවණය කිරීමෙන් අනතුරුව ජනාධිපතිතුමා මහා සංඝරත්නයට අටපිරිකර පූජා කරමින් ආශිර්වාද ලබා ගත්තා. අමාත්‍ය චන්ද්‍රානි බණ්ඩාර, උතුරුමැද පළාත් ආණ්ඩුකාර පී.බී. දිසානායක, උතුරුමැද පළාත් ප්‍රධාන අමාත්‍ය පේෂල ජයරත්න මහතා ඇතුළු රාජ්‍ය නිලධාරින්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. එමෙන්ම පොළොන්නරුව බෞද්ධ සංගමය විසින් වාර්ෂිකව සංවිධානය කරනු ලබන බණ්ඩාරනායක සේනානායක පොසොන් මහා බද්දන්සල 57 වන වරටත් අද දහවල් පොළොන්නරුව පරක්කම සමුද්‍රයේ අභියසයේදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමන්ගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. අනුබුදු මිහිඳු මහ රහතන් වහන්සේ ශ්‍රී ලංකාදීපයට වැඩම කළ පොසොන්පුර පසළොස්වක පොහොය දිනය සමරමින් ඓතිහාසික සිද්ධස්ථාන වැඳපුදා ගැනීමට පැමිණෙන ලක්ෂ සංඛ්‍යාත බැතිමතුන් උදෙසා පොළොන්නරුව බෞද්ධ සංගමයේ සභාපති ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමන්ගේ උපදෙස් පරිදි වාර්ෂිකව මෙම බද්දන්සල සංවිධාන කරනු ලබනවා. මහා සංඝරත්නයේ විශේෂ දානීය පිළිගැන්වීමෙන් අනතුරුව ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් දන්සල ආරම්භ කෙරුණා. පූජ්‍ය ලියංගස්වතුරේ දේවානන්ද නායක ස්වාමින් වහන්සේ විසින් මෙහිදී විශේෂ අනුශාසනාවක් සිදු කරනු ලැබුවා. දිවයිනේ නන්දෙසින් පොළොන්නරුව පූජා භූමිය වෙත පැමිණ සිටි දහස් සංඛ්‍යාත ජනතාවක් දන්සල වෙත පැමිණ සිටි අතර ඔවුනට ආහාරවලින් සංග්‍රහ කිරීමටද ජනාධිපතිතුමා මෙහිදී එක් වුණා. අද සහ හෙට දෙදින පුරා දිවා රාත්‍රියේ දන්සල ක්‍රියාත්මක වෙනවා. මේ අතර උතුම් පොසොන් පොහෝ දිනේ නිමිත්තෙන් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සහ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාද විශේෂ පණිවිඩයක් නිකුත් කර තිබෙනවා.
මේ උතුම් පොසොන් පොහෝ දිනේ සිතින් කයින් වදනින් සංවරව පරිසරයට යහපත මුදා හරිමින් ලෝකය වඩා යහපත් කිරීමට කැපවිය යුතු බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. පංචශීලයට අනුගතව අවිහිංසාව, කරුණාව හා මෛත්‍රිය පෙරදරි කරගත් ගමනේදී එදවස අප ලැබුවේ දහමක උරුමයක් පමණක් නොවන බව ජනාධිපතිතුමා පවසනවා. පරිසරය සමග සමීප සබඳතාවයකින් ජීවත් වූ ජනතාව බුදුදහම කෙරෙහි බැහැරවීමත් සමග අපගේ පැවැත්ම සොබහදාමේ යම් තර්ජනයකට ලකූ බව බුදුදහමේ සඳහන් වන දීඝනිකායේ අග්ගඤ්ඤ සූත්‍රයේ සඳහන් බවයි ජනාධිපතිතුමා සිය පොසොන් දින පණිවුඩයෙන් පෙන්වා දෙන්නේ. මේ අතර අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පොසොන් දින පණිවුඩයක් නිකුත් කරමින් පෙන්වා දෙන්නේ නිවහල් චින්තනය, අවිහිංසාව, මෛත්‍රිය පෙරදරි කරගත් නිර්මල බුදුදහම, අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රමුඛ ධර්මදූත පිරිසගේ මව්බිම වැඩම කරවීම සමස්ත දේශය තුළ පුනරුදයක් ඇති කිරීමට සමත් වූ බවයි. බෞද්ධ දර්ශනයන්ගේ සැබෑහරයන් තුළින් අප ජීවිත පොහොසත් කරගත යුතු අතර අන්‍යාගමික සංස්කෘතීන්ට ගරු කරමින් මනුෂ්‍යත්වයේ සහජීවනයෙන් ජීවත්වීම සඳහා මෙවර පොසොන් පොහෝ දිනේ කැපවිය යුතු බවයි අග්‍රාමාත්‍යවරයා සිය පොසොන් දින පණිවිඩයෙන් පෙන්වා දෙන්නේ. දැන් කෙටි විරාමයක්. විරාමෙන් අනතුරුව යලිත් දේශීය පුවත්. පොසොන් පොහොය නිමිත්තෙන් කුරුණෑගල මැල්සිරිපුර සිරිසඟබෝ දන්සල වාර්ෂිකව පවත්වනු ලබන බද්දන්සල මෙවරත් සැදැහැවතුන් වෙනුවෙන් ක්‍රියාත්මකයි. 71 වරට පවත්වනු ලබන මෙම බද්දන්සල සඳහා මෙවර මාධ්‍ය දායකත්වය සියත ටීවී සියත FM මගින් ලබා දී තිබෙනවා. මිහිඳු මහරහතන් වහන්සේ ශ්‍රී ලංකාවට වැඩම කිරීමත් සමගින් මේ දේශීය ධර්මත් දීපයක් බවට පත් වුණා. ඒ උතුම් වූ දිනය සමරන අද දිනේ බෞද්ධ ජනතාව වෙනුවෙන් දින තුනක් තිස්සේ ක්‍රියාත්මක වන කුරුණෑකල මැල්සිරිපුර සිරිසඟබෝ බද්දන්සල අද උදැසන ආරම්භ වුණා. මෙම මහා පින්කම සඳහා මෙවර සියත ටීවී සියත FM අපගේ මාධ්‍ය දායකත්වය ලබා දෙනවා. සිරිසඟබෝ දන්සල් සමිතිය මගින් වාර්ෂිකව පවත්වනු ලබන මැල්සිරිපුර බද්දන්සල මෙවර පවත්වනු ලබන්නේ 71 වරටයි. පොසොන් පොහොය නිමිත්තෙන් අද, හෙට, අනිත්‍යා යන තෙදින පුරාවට මෙම දන්සල ක්‍රියාත්මක වනු ඇති. මිනිසුන්ගේ දුක හඳුනන, මිනිසුන්ගේ හදවතට කතා කරමින් ඔවුනට ශක්තියක් වන, සැමදා ආගමට දහමට මුල් තැන දෙන සියත අපද මෙවැනි පින්සර ක්‍රියාවන් සඳහා සැමදා බැතිසිතින් දායකත්වය ලබා දෙන්නෙමු. උදේ අපේ දන්සල ආරම්භ වුණා. පුරා දවස් තුනක් එක දිගටම දිවාරාත්‍රී මේ දන්සල ක්‍රියාත්මක කරනවා. පැය 24 පුරාම මේ දවස් තුනේම එයාගේම අනුරාධපුර, මිහින්තලේ, සෝමාවතිය, පොළොන්නරුව යන බැතිමතුන්ට අපි ආරාධනා කරනවා මේ දන්සලට ගොඩලා එන්න කියලා. මේකට අද මාධ්‍ය අනුග්‍රහය සියත මාධ්‍ය ජාලය තමයි අපිට සපයන්නේ. සියත මාධ්‍ය ජාලයට බොහොම ස්තුතිවන්ත වෙනවා මේ පුණ්‍ය කටයුත්තට සහභාගී වෙනවා. ඒ වගේම සියත මාධ්‍ය ජාලයට දිනෙන් දින දියුණු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සීමාසහිත සිරිසඟබෝ දන්සල් සමිතිය මැල්සිරිපුර නගරයේ සිට. මිහින්තලා පොදබිම කේන්ද්‍ර කරගනිමින් බොහෝ දින වැඩසටහන් රැසක් මේ වන විට ක්‍රියාත්මක වනවා. පොසොන් පොහොය නිමිත්තෙන් දිවයින පුරා ආමිස හා ප්‍රතිපත්ති පූජා රැසක්ද පැවැත්වුණා. ගලේවිල අධ්‍යාපන කලාපයේ මුස්ලිම්, දමිල, කතෝලික, සිංහල පාසල් දරු දැරියන් එක් වී මඤ්ඤොක්ඛ දන්සලක් අද දිනේ තල්කිරියාගම විදුහල් පරිශ්‍රයේදී පැවැත්වුණා. ජාතික සමගිය හා සංහිඳියා කාර්යාංශයේ උපදෙස් මත මෙම වැඩසටහන සංවිධානය කර තිබුණා. රංගිරි දඹුලු උයන්වත්ත රජමහ විහාරයේ පොසොන් පොහොය නිමිත්තෙන් අද දින බැතිමතුන් විශාල පිරිසක් වැඳුම් විඳුම් කිරීමට පැමිණ සිටියා. එසේම ධර්ම දේශනා වැඩසටහන්, ශීල ව්‍යාපාර වැඩසටහන් මෙම පුදුබිම තුළ සංවිධානය කර තිබුණා. සමෝපකාර හා වෙළඳ අමාත්‍යාංශය, දඹුල්ල විශේෂිත ආර්ථික මධ්‍යස්ථානය හා වෙළඳ සංගමයේ එක්ව පොසොන් තොරණක් මෙවරත් ඉදිකර තිබුණා. පොසොන් දිනය නිමිත්තෙන් රංගිරි දඹුලු ප්‍රාථමික විද්‍යාලීය ආදි ශිෂ්‍ය සංගමය විසින් අග්ගබෝධි, අග්ග ධම්ම හිමියන්ගේ මෙහෙයවීමෙන් මව්පිය වන්දනා වැඩසටහනක් විද්‍යාලීය භූමියේදී පැවැත්වුණා. මේ අතර බලංගොඩ ඔලුගම්තොට තරුණ කැල විසින් පොසොන් පොහොය නිමිත්තෙන් මඤ්ඤොක්ඛා දන්සලක් සහ පාන් දන්සලක් සංවිධානය කර තිබුණා. මහනුවර දළදා මාලිගාව වෙත පොසොන් පොහොය නිමිත්තෙන් අද දින බැතිමතුන් විශාල පිරිසක් වන්දනාමාන කිරීම සඳහා පැමිණ සිටියා. එසේම ශ්‍රී ලංකා යුද හමුදාවේ විශේෂ කාර්ය බලකාය විසින් සෑම පොහෝ දිනකම සංවිධානය කෙරෙන කඩල දන්සල අද දිනේත් සංවිධානය කර තිබුණා. මේ අතර මහනුවර දළදා මාලිගාව තුළ මහනුවර ධර්මරාජ විද්‍යාලයේ බාල දක්ෂීන් විසින් මල් දන්සලක් සංවිධානය කර තිබුණා. ගල්ගමු, ගලපිට, දිගන, ගල්ලෑව ගම්වාසීන් වාර්ෂිකව දෙවන වරටත් පවත්වන ෆ්‍රයිඩ් රයිස් දන්සල නිතෝගම මන්සන්දියේදී පැවැත්වුණා.
අතර 6 වන වරටත් සංවිධානය කෙරුණු ෆ්‍රයිඩ් රයිස් දන්සල ඇහැටුවෙව කෝන්වැව මංසන්ධියේදී පැවැත්ුණා. මෙම දන්සල කෝන්වැව මහමේරු තිඹිරියාව ගම්වාසීන් විසින් සංවිධානය කර තිබුණා. හැටන් ගාමිණිපුර ප්‍රදේශයේ අභිනවයෙන් ඉදිකරන ලද බුදුමැදුරේ බුදු පිළිමයක් තැන්පත් කිරීම පොසොන් පොහෝ දිනට සමගාමීව සිදු කෙරුණා. මෙය ගාමිණිපුර ප්‍රදේශයේ සිංහල දමිළ මුස්ලිම් ජනතාව විසින් එක්ව සිදු කිරීම විශේෂත්වයක්. හසලක ශ්‍රී විවේකාරාම මහා විහාරස්ථානයේ විහාරාධිපති පූජ්‍ය උඩුවෙල රේවත හිමිපාණන් වහන්සේගේ අනුශාසනා පරිදි ඉදිකිරීමට සැලසුම් කර ඇති රියන් 108ක් උස ඇති බුදු පිළිම වහන්සේට මුල්ගල තැබීමේ පුණ්‍ය මහෝත්සවය අද දිනේදී සේනාධිපති මේජර් ජෙනරාල් නිශ්ශංක රණවක මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. සියලුම ආගමික සිද්ධස්ථාන අධිඅර කිහිපයක් යටතේ සූර්ය විදුලි බලයෙන් ඒකාලෝක කරන බව විදුලි බල හා පුනර්ජනනීය බලශක්ති අමාත්‍ය රංජිත් සියඹලපිටිය මහතා පවසනවා. අද පැවති උත්සවයකට එක්වෙමින් අමාත්‍යවරයා මේ බව සඳහන් කළා. සූර්ය බල සංග්‍රාම ව්‍යාපෘතිය යටතේ මහරහතුන් වැඩ සිටි ඓතිහාසික දොඩම්ගස්ලන්ද රිදී විහාරයට සූර්ය බල පද්ධතියක් පූජා කිරීමේ පුණ්‍ය මහෝත්සවය අද පැවැත්වුණා. ඒ අමාත්‍ය රංජිත් සියඹලපිටිය මහතාගේ ප්‍රධානත්වයෙන් අපේ ඉලක්කය අපේ රටේ නිවාස දශලක්ෂයක පියස් සූර්ය බලාගාර බවට පත් කරන්න. මේ සඳහා අපි විශේෂ වෑයමක් යෙදෙනවා. ඒ අතරේ අපිට අවශ්‍යලා තියෙන මේක මේ ගමන තවත් වේගවත් කරන්න. මේ සිද්ධස්ථානවලට රජය මගින් නොමිලේ මේ සූර්ය බල පද්ධති ලබා දෙනවා. මේ රටේ පූජනීය ස්ථාන 25කට ආසන්න ප්‍රමාණයක් අදත් හෙටත් අනිද්දාත් මේ සූර්ය බල සංග්‍රාමයට මේ ව්‍යාපෘතිය යටතේ එකතු කර ගැනීමටයි අද මේ ගමන ආරම්භ කරලා තියෙන්නේ. අපේ ඉලක්කය ලංකාවේ සියලුම සිද්ධස්ථාන සූර්ය බල සංග්‍රාමයේ කොටස්කරුවන් බවට පත් කරන්න. රට වටා පුවත් කිහිපයක් කෙටියෙන් දැන් රසික හදවත් දිනාගත් ජනප්‍රිය ගායන ශිල්පී ප්‍රින්ස් උදේප්‍රියන්ත මහතා අද පෞද්ගලික රෝහලකදී අභාව ප්‍රාප්ත වුණා. අසනීප තත්ත්වයක් හේතුවෙන් ප්‍රතිකාර ලැබමින් සිටි ඔහු මිය යන විට 47 වන වියේ පසු වුණා. සුදුමල් පොකුරක් අතින් දරාමා ඔබේ සොහොන ළඟ තනි වී දිවයිනට බලපෑ අයහපත් කාලකුණ තත්ත්වයේ හේතුවෙන් පුද්ගලින් 212 දෙනෙකු මියගොස් 78 දෙනෙකු අතුරුදන් බව ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය සඳහන් කළා. මේ අතර කාලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළේ දිවයිනේ නිරිත දිග ප්‍රදේශවල පවතින වැසි සහිත කාලකුණ තත්ත්වය ජූනි මාස 10 දින සිට තාවකාලිකව අඩුවනු ඇති බවයි. වර්ෂාපතනය ඉදිරි පැය 24 තුලත් අඛණ්ඩව පැවතුනොත් නායාමේ සහ කණ්ඩි කඩාවැටීමේ අවධානම් පිළිබඳ අවධානය යොමු කරන ලෙස ජාතික ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානයේද නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළා. ගංගොතුරෙන් හානියට පත් වූ රත්නපුර ප්‍රාදේශ ලේකම් කොට්ටාශයේ පවුල් 2500ක් සඳහා මුළුතැන්ගේ උපකරණ කට්ටල 2500ක් බෙදා දීම ඊයේ සිදු කෙරුණා. රුපියල් 180 ඉක්මවන මෙම මුළුතැන්ගේ උපකරණ කට්ටල බෙදා දුන්නේ අමාත්‍ය රවුෆ් හකිම් මහතාගේ මග පෙන්වීම යටතේ ඔසාකා කාසෙල් පුද්ගලික ආයතනයේ විසින්. පිළියන්දලදී පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන් පිරිසකට වෙඩි තැබීමේ සිද්ධියට සම්බන්ධ බවට සැකකෙරෙන සැකකරුවන් දෙදෙනෙකු අහුංගල සහ දර්ගා නගර යන ප්‍රදේශවලින් අත්අඩංගුවටගෙන තිබෙනවා. මිරිහාන විශේෂ මෙහෙයුම් ඒකකයේ නිලධාරීන් විසින් අත්අඩංගුවට ගත් මෙම සැකකරුවන් අවුරුදු 27 හා 34 යන වයස්වල පසුවන්නන්. අදාළ සැකකරුවන් දෙදෙනා ලබන 16 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. වවුනියාව බස් නැවතුම්පලේ පුද්ගලික සහ ලංගම බස් රථ රියදුරන් සහ කොන්දොස්තරවරුන් අතර ඇති වූ බහින් බස් වීමක් දුරදිග ගොස් ගැටුමක් ඇති වී තිබෙනවා. අද දහවල් ඇති වූ මෙම ගැටුමෙන් පුද්ගලින් දෙදෙනෙකු තුවාල ලබා වවුනියාව රෝහලට ඇතුළත් කර ඇති බවයි අප වාර්තාකරු පැවසුවේ. සිද්ධිය සම්බන්ධයෙන් වවුනියාව පොලිසිය වැඩිදුර පරීක්ෂණ පවත්වනවා. අදාළියම 2:30ට පමණ හම්බන්තොට නවමාර්ගයේ කටුවැව ප්‍රදේශයේදී යුද හමුදා ලොරි රථයක් හා සිමෙන්ති ප්‍රවාහනය කරමින් තිබූ ලොරි රථයක් එකිනෙක ගැටීමෙන් අනතුරක් සිදුව තිබෙනවා. අනතුරින් සිමෙන්ති ලොරි රථයේ රියදුරු සහායක බරපතල තුවාල ලබා හම්බන්තොට මහරෝහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව වැඩිදුර ප්‍රතිකාර සඳහා ගාල්ල කරාපිටිය රෝහල දක්වා මාරු කර ඇති බවයි අප වාර්තාකරු පැවසුවේ. සිමෙන්ති ලොරි රථයේ රියදුරුට නින්දයාම හේතුවෙන් මෙම අනතුර සිදු වී ඇති අතර සිද්ධිය සම්බන්ධයෙන් හම්බන්තොට පොලිසිය වැඩිදුර පරීක්ෂණ පවත්වනු ලබනවා. යලිත් කෙටි විරාමයක්. දැන් සියත ලෝවට. ජාත්‍යන්තරයේම අවධානයේ මැද්දේ බ්‍රිතාන්‍ය මහමැතිවරණය මේ වන විට පැවැත්වෙනවා. මැතිවරණයට සමගාමීව එංගලන්තයට දැඩි ආරක්ෂාවක් යොදවා ඇතැයි විදෙස් වාර්තාවන් සඳහන් කළා.
වසර දෙකක් තුලදී බ්‍රිතාන්‍යයේ පැවැත්වෙන දෙවන මහමැතිවරණය මෙයයි. එසේම එංගලන්තයේ ආරක්ෂාව සම්බන්ධයෙන් දැඩි අර්බුදකාරීත්වයක් පැන නැගී ඇති පසුබිමක් තුල මෙවර මැතිවරණය පැවැත්වෙනවා. එරට වේලාවෙන් අද උදෑසන 7ට මහමැතිවරණයේ ඡන්ද විමසීම් කටයුතු ආරම්භ වුණා. අද රාත්‍රී 10 වෙනතුරු ඡන්දදායකයින් වෙනුවෙන් ඡන්ද මධ්‍යස්ථාන විවෘත කර තැබීමට බලධාරීන් තීරණය කර ඇති බව සඳහන්. ඡන්ද මධ්‍යස්ථාන 40,000ක් පමණ බ්‍රිතාන්‍ය පුරා ස්ථාපිත කර ඇති අතර ඉන් බහුතරයක් පාසල්, ප්‍රජා මධ්‍යස්ථාන, නගර ශාලා ක්‍රියාත්මකයි. ඊට අමතරව අවන්හල් කීපයක් සහ එක් පාසල් බස් රථයක්ද ඡන්ද මධ්‍යස්ථානයක් ලෙස භාවිතා කර ඇති බවයි බ්‍රිතාන්‍ය මාධ්‍ය වාර්තා ප්‍රකාශ කළේ. මෙවර මහමැතිවරණයේදී ආසන 650ක් සඳහා නියෝජිතයින් පත්කර ගැනීම වෙනුවෙන් මිලියන 46.9ක පිරිසක් සිය ඡන්දය භාවිතා කිරීමට සුදුසුකම් ලබා තිබෙනවා. පසුගිය 2015 වර්ෂයේ පැවති මහමැතිවරණයට සාපේක්ෂව මිලියන 2ක පමණ පිරිසක් මෙවර මහමැතිවරණය සඳහා ඡන්දය භාවිතා කිරීමට සුදුසුකම් ලබා සිටීම විශේෂත්වයක්. මහමැතිවරණයේ හමුවේ කරටකර සටනක් පවතින්නේ පාලක කන්සර්වේටිව් පක්ෂය සහ ප්‍රධාන විපක්ෂය වන කම්කරු පක්ෂය අතරයි. කන්සර්වේටිව් පක්ෂයේ නමාත්‍ය ධූරය සඳහා වත්මන් අග්‍රාමාත්‍ය තෙරේසා මේ තරඟවදින අතර කම්කරු පක්ෂයෙන් අග්‍රාමාත්‍ය ධූරයට තරඟවදින්නේ එම පක්ෂයේ නායක ජෙරමි කෝබීන්. අනතුරටපත් මියන්මාර් ගුවන් යානයේ ගමන් කළ තවත් මගෙන් කිහිප දෙනෙකුගේම මළසිරුරු එරට හමුදාව මගින් සොයාගෙන තිබෙනවා. ඒ අන්දමන් මුහුදු සීමාවේ තිබියදී. ඊයේ අනතුරට ලක් වූ මියන්මාරයට අයත් Y8F200 නම් ගුවන් යානයේ කොටස් සහ එම යානයේ ගමන් කළ මගීන්ගේ සිරුරු මේ වන විට අන්දමන් මුහුදු සීමාවෙන් හමුවෙමින් තිබෙනවා. ඒ අනුව යානයේ ගමන්ගත් පුද්ගලයින් 10 දෙනෙකුගේ මළසිරුරු හමු වූ බව මියන්මාර හමුදාව ප්‍රකාශ කළා. එම මළසිරුරු අතර කුඩා ළමයෙකුගේ සිරුරක්ද වන බව සඳහන්. ඊට අමතරව යානයේ රෝදයක් සහ ජීවිතාරක්ෂක කබා මෙන්ම ගමන් මළු කිහිපයක්ද හමුදාව විසින් සොයාගෙන ඇති බව විදෙස් මාධ්‍ය වාර්තා කළා. ඊට අමතරව යානයේ සැලකිය යුතු කිසිදු සුන්බුන් කොටසක් මෙතෙක් හමු වී නැහැ. එහෙත් ගමන් කළ පිරිස සහ යානයේ කළු පෙට්ටිය ඇතුළු අනිකුත් කොටස් සොයා මියන්මාර් හමුදාව මේ වන විට මියන්මාරයට නුදුරු අන්දමන් මුහුදු සීමාව තුළ පුළුල් මෙහෙයුම් ක්‍රියාත්මක කරමින් සිටිනවා. යානයේ අනතුරට පත්වන අවස්ථාවේදී මියන්මාර් හමුදා සාමාජිකයින් 106 දෙනෙකු සහ කුඩා ළමුන්ද ඇතුළත්ව ඔවුන්ගේ පවුලේ සාමාජිකයින් පිරිසක් සහ කාර්ය මණ්ඩල සාමාජිකයින් 14 දෙනෙකුද ලෙසින් පුද්ගලයින් 122 දෙනෙකු එහි ගමන් කරමින් සිට තිබුණා. අනතුරින් යානයේ ගමන් කළ සියලු දෙනා ජීවිතක්ෂයට පත්වන්නට ඇති බවටයි බලධාරීන් සැක පල කරන්නේ. කෙසේ වෙතත් යානය අනතුරට පත්වුණු හේතුව මෙතෙක් අනාවරණය වී නැහැ. මියන්මාරේ මයික් කලාපේ සිට යන්ගෝන් නුවර බලා පියාසර කරමින් තිබියදී යානය මෙලෙස අනතුරට පත්ව තිබෙනවා. Y8F200 චීනයේ නිපදුවක් වන අතර මියන්මාරය එය මිලට ගෙන තිබුණේ ඉකුත් වසරේ මාර්තු මාසයේදී. දැන් සියත පිටිය. ශූරයන්ගේ කුසලාන තරඟාවලියේ ශ්‍රී ලංකාව සහභාගී වන දෙවන තරඟය අද ඉන්දියාව සමග එංගලන්තයේ කෙනින්ටන් ඕවල් ක්‍රීඩාංගණයේදී ආරම්භ වුණා. පළමුවෙන් පන්දුවට පහර දුන් ඉන්දිය කණ්ඩායම පන්දු අර 50 අවසානයේ කඩුලු 6ක් පමණක් දැවී ලකුණු 321ක් ලබා ගත්තා. මේ වන විට පන්දුවට පහර දෙමින් සිටින ශ්‍රී ලංකා කණ්ඩායම පන්දු අර 9ක් අවසානයේ කඩුලු 1ක් දැවී ලකුණු 38ක් ලබා සිටිනවා. කාසිය වාසිය දිනෝ ශ්‍රී ලංකා කණ්ඩායමේ නායක ඇන්ජලෝ මැතිව්ස් ප්‍රථමයෙන් පන්දුවට පහර දීමට ඉන්දියානු කණ්ඩායමට ආරාධනා කරනු ලැබුවා. ඒ අනුව ඉන්දියානු කණ්ඩායම නියමිත පන්දුවාර 50 අවසානයේ කඩුලු 6ක් දැවී ලකුණු 321ක් ලබා ගත්තා. වේගවත් ඉනිමක් ක්‍රීඩා කළ ආරම්භක පිතිකරු රෝහිත් ශර්මා ලසිත් මාලිංගගේ පන්දුවකට තිසර පෙරේරා අතට උඩ පන්දුවක් ලබා දෙමින් දැවී ගියේ පන්දු 79කින් ලකුණු 78ක් ලබා ගනිමින්. අදට ඔබෙන් සමුගන්නවා. හමුවෙමු හෙටත් උදෑසන 6ට. සුබ රාත්‍රියක්.